Hi guys, ඉතින් පොරොන්දු වෙන විදිහටම අදත් මං ආවා රසම රෙසිපි එකක් අරගෙන. මේ වීඩියෝ එකෙන් ඔයාලට මං කියලා දෙන්න යන්නේ කොහොමද බෝංචි කන්න හිතන විදියට හදන්නේ කියලා. බෝංචි ගොඩක් අය එච්චර කන්න කැමති නෑ නේද? ඉස්සර මාත් එහෙමයි. හැබැයි මේ විදිහට හැදුවට පස්සේ කන්නේ බෝංචිද කියලාත් හිතාගන්න බෑ. ඕකේ, එහෙනම් අපි දැන් බලමු කොහොමද මේක හදන්නේ කියලා. Ingredients: බෝංචි ග්‍රෑම් 200, අමු මිරිස් කරල් 3, බොම්බයි ලුණු ගෙඩි භාගයක්, ලුණු කුඩු තේ හැඳි භාගයක්, කෑලි මිරිස් තේ හැඳි එකමාරක්. පළවෙනි පියවර. පිරිසිදු කරගත් බෝංචි සිහින්ව ලියා ගන්න. එමෙන්ම අමු මිරිස් සහ බොම්බයි ලුණු ගෙඩි භාගයද කුඩා කැබලි වලට කපා ගන්න. දෙවන පියවර. කපාගත් බෝංචි ලුණු සහ අමු මිරිස් වලට ලුණු කුඩු තේ හැඳි භාගය සහ කෑලි මිරිස් තේ හැඳි එකමාර එකතු කර හොඳින් මිශ්‍ර කරගන්න. තුන්වන පියවර. අවසානයේටම තෙල් සොල්පයක් බඳුනට දමා තෙල් ටික රත් වෙන්න තියන්න. රත් වුණු පසු එයට අපි කලින් සදාගත් මිශ්‍රණය එනම් බෝංචි ටික එකතු කරගෙන හොඳින් මිශ්‍ර කරගන්න. පසුව එය ලිපෙන් බාගෙන මේසෙට පිළිගන්න. හරි, එහෙනම් මම හිතනවා ඔයාලා මේ රස බෝංචි ව්‍යංජනය හදලා රස බලයි කියලා. මතක ඇතු ඔයාලගේ අදහස් පහලින් කමෙන්ට් කරලා මාත් එක්ක ෂෙයා කරන්න. Thank you guys. ඉතින් ඔයා තාමත් මාෂි පෙරේරා channel එක subscribe කරලා නැත්නම් hurry up, go and subscribe it. Meet you soon from another video.